හලෙලූයා, හලෙලූයා. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. සියලුම ගෞරවය, මහිමය, නමස්කාරය සර්ව බලධාරී සර්වවාසී අතිශුද්ධ බලවන්ත ධර්මිෂ්ඨ දෙවියන් වහන්සේටම පමණක් හිමි වේවා. ආමෙන්, ආමෙන්, හලෙලූයා. දෙවියන් වහන්සේ යහපත්. අපේ යේසු ජීවමානයි. ස්නේහවන්තය, මේ සති අන්තයේ මේ දේව මෙහෙය උන්වහන්සේගේ අභිමුඛත්වය තුළ උන්වහන්සේගේ කැමැත්තට අනුකූලව මගේ ජීවමාන දෙවියන් වහන්සේ ගෙන යන්ට යනවා. ආමෙන්. අපි මේ දේව මෙහෙය ප්‍රථම කොට දෙවියන් වහන්සේගේ බලවන්ත දෑතට අපි ආරක්ෂා කරමින් බාර දෙමු. රිපාපා කොත්තබිකසල හිතලල බශකලබේ. ආදරණීය දයාවන්ත දේව තාත්තේ, මගේ පියාණෙනි ඔබ වහන්සේට ස්තුති කරනවා මේ සති අන්තය නිසා. මේ සති අන්තයේත් අපි ඔබ වහන්සේගේ අභිමුඛත්වය තුළ සිටීම ඔබ වහන්සේගේ කැමැත්තයි, ඔබගේ සැලැස්මයි. මගේ පියාණෙනි මේ දේව මෙහෙය නිසා ස්තුති කරනවා. මේ දේව මෙහෙය තුළ මගේ පියාණන් වහන්සේ සම්බන්ධ වෙන්නා වූ හැම කෙනෙක්වම ඔබ වහන්සේ ස්පර්ශ කරන්ට යන නිසා ස්තුති. රිපපා කොත්ත පා කරබකත බලල බසලේ. රියාෂා පා කරුහු බ බ බ බ බ පේ සපා කරුහු කත බෙකසල තෙලල බසලේ. මගේ පියාණන් වහන්සේ අපේ කොරබතලල බශකල හිකර බස්සකත බලල බසලේ. මගේ පියාණනි මේ දේව මෙහෙය තුළ සියලු පරිච්ඡේදයන් අපි ඔබ වහන්සේට බාර කරනවා, අපි බාර දෙනවා. මගේ පියාණන් වහන්සේ, ඔබ වහන්සේම මඟ පෙන්වන්නට, ඔබම රැගෙන යන්නට, ඔබ වහන්සේම කතා කරන්නට, මගේ පියාණනි දේව වචනය තුළින්ද අපට කතා කරන්නට. බලවත් දේ, පුදුම දේ, මහත් වූ දේ සිදු වේවා යේසුස් වහන්සේගේ බලවන්ත නාමයෙන්. The pack ruhu pack ශාහිකතබක සලතෙතිබේ. මගේ පියාණනි දැන් මේ සමස්ත දේව මෙහෙය නැවතත් අපි ඔබ වහන්සේගේම බලවන්ත කරුණාවේ දෑතට බාර දෙමින් කැප කරමින් ඔසවන්නේ නාසරීය යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවන්ත නාමයෙන්. ආමෙන්, ආමෙන්, ආමෙන්. හලෙලූයා, හලෙලූයා. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. ස්නේහවන්තය, මගේ ජීවමාන දෙවියන් වහන්සේ ඔබව මාව කැඳවලා තිබෙන නිසා තමයි අපි දේව අභිමුඛත්වය තුළ එක්සිත් වෙලා සිටින්නේ. ආමෙන්, හලෙලූයා. දෙවියන් වහන්සේ ඔබව මාව කැඳෙව්වේ ස්නේහවන්තය අපවිත්‍රකමට නෙමේ, පවිත්‍රකමට, ශුද්ධකමට, ධර්මිෂ්ඨකම ජීවිතයක් ගත කරමින් ස්වර්ගික උරුමය ස්ථිර ලෙස ලබන පිණිස. ආමෙන්. තපාකරි කොයි තමකසලෙහි කුතපේ උරපේ කොතුහුනා රබකතමිහි කලබිෂකලෙහි රේකතමා කෝ ලෙකරෙහි කබකරබෂල රේකෝ රීපා සපේ කරීකොતો මඩ බතෝල අයිෂකන හොතා කියක් ජබකලෙහි තොබකරිකොතෝ රෙබකොතුමෙ කසලබෙකරෙහි කතබෙරෙබේ. අපි අපේ ජීවමාන දෙවියන් වහන්සේට අපි ස්තුති කරමු. අපි ප්‍රශංසා කරමු. ආමෙන්, ආමෙන්, හලෙලූයා. ඒ නාමය බලවන්තයි. ඒ නාමය අති ශුද්ධයි. ඒ නාමය අනර්ඝයි. හලෙලූයා. අපි කලබතරෙබ ෂකන සෙනෙහවන්තය, ඔබට මට ජීවන හුස්ම දුන්නෙත් මගේ ජීවමාන දෙවියන් වහන්සේ. ආමෙන්. අපි ඉදිරියෙන් ඉදිරියට ගෙන යන්න මගේ ජීවමාන දෙවියන් වහන්සේ. ආමෙන්, ආමෙන්, හලෙලූයා. රිකතා හේ කතා බලල බෂ් කලබේ. අපි ඒ නාමයට ස්තුති කරමු. ප්‍රශංසා කරමු. අපි මේ මොහොතේ උන්වහන්සේගේ අභිමුඛත්වය තුළ අපි අන්‍ය භාෂාවේ බලවත් නමස්කාර කාලයකට අපි ඇතුළත් වෙන්නට යනවා. ආමෙන්. අපි අන්‍ය භාෂාවේ නමස්කාර කරන්නට යනවා. ඔබට අන්‍ය භාෂාවේ දීමනාව තිබෙන්නා වූ අය, ඔබ අන්‍ය භාෂාවෙන් පූර්ණව ස්වර්ගික භාෂාවෙන් යක්ෂයා වියවුල් වෙන්නා වූ භාෂාවෙන් ඔබ නමස්කාර කරන්න දෙවියන් වහන්සේට. ඒ වගේම අන්‍ය භාෂාවේ දීමනාව තවමත් නොමැති අය ඔබ නිහඬව සිටින්න එපා. ඔබට හැකි උපරිමයෙන් ඔබ නමස්කාර කරන්න දෙවියන් වහන්සේට. ඔබගේ මගේ මැවුම්කරුවාණන් වහන්සේට ස්තුති කරන්න. අපා රුබකත බලිනිකතෝ. ආමෙන්, ආමෙන්, ආමෙන්. අපේ යේසු ජීවමානයි. තැබේ කොළ හේක තබ කෂ හේක ලැබේ. ශුද්ධාත්මයන් වහන්සේට ආරාධනා කරන්නට. අපාගත පැක රියා කයා තබ කස්සල. So let's worship in the name of Jesus with Holy Spirit. Ripe kansele kotika lihita. Ripande bikono hota kasel kate bekala hitene beto. Apak ruhubaka shahika sehkata bakasale. At me konsala pak ruhu shahika te kasale kota pe korea to te te Urikata hika da bahek. Nyama kata hiko coba kasaya kama ba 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 ba. Hama mama memi shahia konda makanya ba ba kata ma ba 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 ba. Uripa panda baba pasaya ta pak selai kata kata kate hita kuri kata maka sele to te pekore. Uripa kata baka selai ta bakoria ta mama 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 shaya kata baka sele to. Uripa kasa kata bako te meka selai kote beko ta. Sakata beko te beko loto. Ripa paka shaya tamaga sele biko la to. Ripa peka sele biko ria kata bako ria tamaka shaya tamaka sele kate kalabato. Rika thaya tabako ta beko sele biko le bate vi karia tabaka ria tole le basele to. Ripa pate beko sele kota maka Shakata mekasele botuni mikota bikolete ripapaka sele biko rekata pa pa rapaka shapaka sele kote bikala boto ripapanda paka ripaka shapaka sele boto Sapako ruhusai kada bateri ni basale ripapanda bako se meka sama kota makasele tumagato ripeka salai kota paka rikata makati biko sala ripeko tepiko sala kate bikalaba. මේ මොහොතේ ඔබට රෝග පීඩාවලින් ඔබ දුක් විඳින කෙනෙක් නම් සිකත් තැබේ කළ හිතෙල ලබසල ඔබ මේ මොහොතේ රෝගය තිබෙන ස්ථානයට අත තබා ගන්නට. අප්පාක රොබ කතා මනේ බස්සල තෙඩ ලබසල ඔබ යම් පීඩාවක් තුළින් ගමන් කරන කෙනෙක් නම්, ඔබ යම් ඇබ්බැහිවීමක් තුළින් ගමන් කරන කෙනෙක් නම්, ඔබ කෙනෙක් සිටිනවා, ඔබ ඇබ්බැහිවීම් දෙකක් තුළ සිර වෙලා සිටිනවා. ඇබ්බැහිවීම් දෙකක් තුළ සිර වෙලා සිටිනවා. ඔබ හරි කැමති හදාගන්න, ඔබට ඕනේ හදාගන්න. නමුත් ඊළඟ මොහොතේදී ඔබ පාපට වැටෙනවා. එලෙස ඔබ පසුතැවෙනවා, පාපට වැටෙනවා. පසුතැවෙනවා, පාපට වැටෙනවා. මේක ඔබට ලොකු පීඩනයක් වෙලා තිබෙන්නේ. පුතේ දෙවියන් වහන්සේ ඔබ ගැන දැක්කා. මේ මොහොතේ ඇදහිල්ලෙන් වතුර එකක් ගන්නට.. රිපැක සෙරක තබක තේරෙ බශකල බතුරි. ඔබ තව කෙනෙක් සිටිනවා. ඔබ ඔබගේ මිතුරන් දෙදෙනෙක් සමග ඉන්නේ එක බෝඩිමක නැවතිලා. එක බෝඩිමේ සිටින්නේ. ඔබට තේරෙනවා මේ දැන් සතියක වෙලාව ඉඳලා අනිත් දෙදෙනා ඔබට විරුද්ධව කුමන්ත්‍රණය කරනවා. ඔබට විරුද්ධව තැන් තැන් වල ගිහිල්ලා කතා කරන ඔවුන් හොරෙන් ගොඩක් දේවල් කරනවා. රිහත බකෂකල හිතලල බසල තෙරෙරි බසලේ. ඇදහිල්ලෙන් වතුර එකක් ගන්නට ඔබව දෙවියන් වහන්සේ ආරක්ෂා කරන්නට යනවා. ඔවුන්ට යක්ෂයා සිතුවිලි දාලා අපේ රිබතෙනි මසල කත බලල බසල. ඔබට භයානක අනතුරක් කිරීමේ සැලසුමක් තිබෙනවා. දෙවියන් වහන්සේ ඔබ ආරක්ෂා කරන්නට යනවා. ඇදහිල්ලෙන් ඔබත් වතුර එක ගන්නට. අයිකුත් පාක රුහුතා බකසල තෙරෙනි. ඔබ තව කෙනෙක් සිටිනවා ඔබගේ බඩේ වම් පැත්තේ ලොකු වේදනාවක් තිබෙනවා. වෛද්‍යවරුන් මීට අවුරුදු 6කට කලින් ඔබට කිව්වා බඩේ ගෙඩියක් තිබෙනවා. ඇබ්බිකො ලැබතල ලැබශක නෙහේක ලැබතල ලැබේ. මේක සඳහා ශල්‍ය කර්මයක් තිබෙනවා. නමුත් ටික කාලයක් එන්ට මොකද ඔබ දරුවෙක් බලාපොරොත්තු වෙන නිසා කියා ක්‍රියාත්මක කත බකලබතල ලැබශලේ. දැන් මේ වෙන විට රිබකස්සල කලබතල ලැබසලේ ඔබට දරුවන් දෙදෙනෙක් සිටිනවා. ඔබට මේ වේදනාව දරා ගන්නට බැරි තත්ත්වයක ඔබ සිටිනවා. ඇකුතු පාකු රුහු බකත මෙරි ශිකලබතල ලැබේ. ඒ තිබෙන්නා වූ ගෙඩි තුනක් තිබෙනවා. ඒ තුන දැන් දිය වෙන්න යනවා. රිපැක් සලප ශකල හිතලා ලබසකල බතද බසලයි. ඒ වගේම ඔබ තව කෙනෙක් සිටිනවා. ඔබගේ කකුල් දෙක ඉදිමෙනවා. ඔබට දරා ගන්නට බෑ. රිකතා මකතා මෙහි කල බතේ බසලයි. ඔබගේ කකුල් දෙක ඉදිමෙනවා. මේකනොත් ගොඩක්ම වැඩියෙන් රිදෙන්නේ ඉදිමෙන්නේ වම් කකුල. රිකතා බතෂ කල හිතේ බසලයි. ඔබගේ දරුවන් ඔබව පිළිගන්නේ නෑ. ඔබව ප්‍රතික්ෂේප කරනවා. ඔබ ගොඩක් ලොකු කලකිරීමකින් දුකකින් සිටින්නේ. ආත්මික සලකතම කෂකල හිතෙලල බසලේ. ඔබත් වතුර එකක් ගන්නට අපි ආරක්ෂා කරන්නට යනවා. රිබකෝ ලහි කතා මක්කතා කතා බකසල තෙරෙන්නේ. දැන් හැම කෙනෙක්ම මේ යාක්ෂම සමගින් එකතු වෙන්න. රිබා පන්දබ කොෂයකත බිකන් සලහිත බිකන් සැකත බිකල හිකත බේ. මගේ පියාණනි ඔබට ස්තුතියි. තාත්තේ ස්වාමීනි ඔබ වහන්සේ මඟ පෙන්වුවා වූ සියලු දෙනා ගැන. ඒ වගේම මගේ පියාණන් වහන්සේ සිකත හිකත බලල බතුරි බෂල. අපැකුත් බෙක සලහිතල ලබස කරන බතුරි බේ. ඒකොත් බෙක ලබ. අපි ආරක්ෂා කරනවා රෝග අතුරව සිටිනා සියලු දෙනා ගැන. ඔබ තව කෙනෙක් සිටිනවා. ඔබට අවුරුදු 24යි. ඔබ හැම නිතරම ඔබ දෙවියන් වහන්සේගෙන් වසන දෙයක් තමයි මගේ පියාණනි මට කතා කරන්නට. ඇයි පියාණනි මට කතා කරන්නේ නැත්තේ? නෑ පුතේ, ඔබට කතා කරනවා දෙවියන් වහන්සේ. ඔබ ආත්මික කන් විවෘත කරමින් ඔබ ඒ හඬ අසන්නට. රිපලා හිතා බක හිතා බකසල තෙරි බිෂලේ. එබිකොල බතල ලබසර් කත බල ලහි කල බතල ලබෂලේ. අසික නොහොත බකසල කත බල ලබසල තෙරි බිෂලේ. අපේ කොල හිතල ලබසල. මගේ පියාණනි, දැන් ස්වාමිනී ප්‍රාර්ථනා කරන ඔබගේ දරුවන් මත ඔබගේ ලේ පසීවා යේසුස් වහන්සේගේ නාමයෙන් දැන් ස්පර්ශ වේවා. ඔබගේ කරුණාව, ඔබගේ කරුණාව, ඔබගේ කරුණාව වේවන්ත දාත්තේ රිකතම ශහි කතෝලා බා පන්දා බිකසල බා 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 බි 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 ඔතබෙකසල කොතමක ශහි කොත පැලයි කත බිකසලතෝ රිබම්බන්දෙ බිකසල කොත මෙකසල හිතම කරියතම බා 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 ඔරෙබකල බසල. මගේ තාත්තේ ප්‍රාර්ථනා කරනවා ස්වාමීනි, දැන් වතුර ස්වාමීන් වහන්සේ, ඒ ස්වාමීන් වහන්සේ ඒ බිකුල බතල ලබශ කළ හිතේ ඔබගේ මඟ පෙන්වීමට අනුකූලව ස්වාමීනි තබා තිබෙනා වූ සියලු දෙනා ගැන, අරගෙන තිබෙන සියලු දෙනා ගැන යාච්ඤා කරනවා. දැන් යේසුස් වහන්සේගේ බලවන්ත නාමයෙන් දැන් මේ ජලය මත, මේ වතුර මත ඔබගේ ලේ පසීවා, ස්පර්ශ වේවා. මගේ තාත්තේ සියලු රෝග වලින් ඔබගේ දරුවන්ව සුව කරන්නට, සියලු ප්‍රශ්න කරදර බාධක වලින් ඔබගේ දරුවන් ඔබ දැන් නිදහස් කරන්නට මගේ තාත්තේ ඔබට ස්තුති කරනවා. ආත්මික රෝග වලින් ඔබගේ දරුවන්ව මුදා නිදහස් කරමින් ඔබට ලංවීම වැඩි කරන්නට, ඔබට ලංවීම වැඩි කරන්නට, ආත්මික පිපාසය වැඩි කරන්නට, ඇති කරන්නට. ලහිකො තැපැකරු ශයිකත බෙක සලත එක තැක තැක තක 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 ඔරබ පන්ද පෙකොත බෙක සලිකොත ඔරබ කත මනනේ බෂලෙහි තැක තක තබ්බිකො ලබතුනි බසලේ. මගේ පියාණනි, ඒ වගේම අපි ආරක්ෂා කරනවා ස්වාමීනි, මේ ඔබගේම YouTube නාලිකාවයි. මේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරපු, සබ්ස්ක්‍රයිබ් කරන, සබ්ස්ක්‍රයිබ් කරන්නට යන හැම කෙනෙකුටම ආශිර්වාද කරන්නට. මගේ පියාණන් වහන්සේ, ඒ හැම කෙනෙකුටම වහන්සේ බොහෝ බලවත් ආශිර්වාද වලින් ඔබ වහන්සේ පුරවන්ට මගේ තාත්තේ ඔබට ස්තුති කරනවා. දැන් ඒ වගේම මගේ පියාණන් වහන්සේ අපි ආරක්ෂා කරනවා ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන සියලු දෙනාට ආශිර්වාද කරන්නට. ඔබගේ බලවන්ත කරුණාවේ දයාතුළ සියල්ල තාත්තේ අපි බාරකොට ආරක්ෂා කරමින් කැප කරනවා. රිකත් ලෙහිතා අරබා තෝබා කා තිබිකන් සලතෝට අපේ රිප පන්දබක සලිකොත් බිකන් සලතෝ රිප තිබිකන් සලහිත පෑකො රිබතෝ රිෂා පැග රිකොත මෙක සලක තක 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 පෑ රිප කොත මෙක සලහිත පෑග රිබ පන්ද බිකන් සලිකොත බිකොතෝ රප පැක ශයිකල හිතෙනි බස්සල තෙනි බස්සල. ස්වාමිනේ, අපි ආරක්ෂා කරනවා යම් නිවසක, යම් බෝඩමක, යම් සේවාස්ථානයක හෝ මොනයම් ස්ථානයක තාත්තේ මේ දේව මෙහෙය දාලා තිබෙනවද, හැම ස්ථානයක් දැන් ස්පර්ශ වේවා. මගේ තාත්තේ ස්වාමිනේ, මේ ස්වාමිනේ දේව මෙහෙය සමග එකතු වෙන සියලු දෙනාට ආශිර්වාද කරන්නට. මගේ තාත්තේ ඔබට ස්තුතියි. අපා කොළහේ කතා බකසල තෙරෙ බිෂලේ. මගේ පියාණනි ඔබට ස්තුති කරනවා. මගේ තාත්තේ දැන් අපි ආරක්ෂා කරනවා ස්වාමීනි, ඔබගේ වචනය තුළින් අපට කතා කරන්නට. දේවානුභාවයෙන් දුන්නා වූ ශුද්ධ ලියවිල්ල තුළින් අපට කතා කරන්නට. මගේ පියාණනි ඔබට ස්තුතියි. මගේ පියාණනි, ශුද්ධ මතෙව් 6 වෙනි පරිච්ඡේද 27 වෙනි පදය තුළ සඳහන් කරන්නා වූ ආකාරයට කනස්සලු වීමෙන් තමාගේ උසට එක රියනක් එක් කරගන්නට නුඹලා අතරින් කවරෙකුට පුළුවන්ද? අශකත පැක හිකත මකසලකත කලා එපැක රියත කෂාහිකත බකා. ස්වාමිනේ, කනස්සලු වීමෙන් තමාගේ උසට එක් රියනක් එක් කරගන්න නුඹලා අතරින් කවරෙකුට පුළුවන්ද? කාටද පුළුවන්? කනගාටු වෙලා කනස්සලු වෙලා ඊට පස්සේ එක රියනක් උසට එකතු කරගන්න. කිසි කෙනෙකුට කිසිම දෙයක් ලබා ගන්නට කනගාටු වෙලා බෑ. හැබැයි මගේ තාත්තේ, අපි විශ්වාස කරනවා, අපි දන්නවා, අපි අදහනවා ඔබ තුළින් සියල්ල අපට ලබා ගන්න පුළුවන්. මගේ පියාණන් වහන්සේ ස්වාමීන් වහන්සේට ස්තුති කරනවා. මගේ තාත්තා, අපි දකිනවා පළමු කොට ඔබගේ, නමුත් පළමු කොට ඔබ වහන්සේගේ රාජ්‍ය ධර්මිෂ්ඨකමත් හොයනකොට අනිත් සියල්ල තාත්තේ අපට ලබා දෙනවා ඔබ වහන්සේ. ඒක ස්ථිරයි. ඒ නිසා ඔබට ස්තුතියි මගේ තාත්තේ. ඔබට ස්තුතියි මගේ තාත්තේ. අපගේ කනගාටු දුක ඔබ වහන්සේ සතුටට පෙරලන නිසා ස්තුති කරනවා. මගේ තාත්තේ අපව ස්වාමනි ගෝණි රෙදි වලින් මුදා සතුට පිළියෙන්න ඔබ වහන්සේ අපව සරසන නිසා ස්තුති කරනවා. රිපේ කොත බිකුල හිකත මකත බලල බශලේ. මගේ පියාණනි ඔබට ස්තුති කරනවා. මගේ තාත්තේ ඒ වගේම ස්වාමිනී සතුටු සිතින් ඔබගේ රාජ්‍ය වෙනුවෙන්, එහි වර්ධනය වෙනුවෙන්, මගේ තාත්තේ සභාව වෙනුවෙන් තාත්තේ යම් කිසි කෙනෙක් ස්වාමිනී යමක් දීද දුන්නද දෙන්න තීරණය කරයිද, උපකාර කරයිද, උපකාර කරාද, මගේ තාත්තේ එලෙස ඔබගේ රාජ්‍ය වෙනුවෙන් තාත්තේ සතුටු සිතින් කරන්නා වූ වැපිරීම් වලට ඔබ වහන්සේ බහුලත්වයෙන් ආශිර්වාද කරන්නට. මගේ පියාණනි ඔවුන්ට තාත්තේ සිය ගුණයෙන් දහස් ගුණයෙන් පිරී ඉතිරී යන පිණිස ඔබ වහන්සේ ආශිර්වාද කරන්නට. බහුලත්වයේ ආශිර්වාදයන් ඔබ වහන්සේ නිදහස් කරන්නට. මගේ තාත්තේ දැන් මේ සෑම දෙයක් නිසාම ස්තුති. මේ සෑම දෙයක් තුළම සියලු ගෞරවය මහිමය නමස්කාරය සර්ව බලධාරී සර්වවාසී අතිශුද්ධ බලවන්ත ධර්මිෂ්ඨ දෙවියන් වහන්සේටම පමණක් පුද කරමින් මගේ තාත්තේ මේ සමස්ත දේව මෙහෙය අපි ඔබගේම බලවන්ත කරුණාවේ දෑතට අපි ආරක්ෂා කොට බාර දෙන්නේ, කැප කරන්නේ, ඔසවන්නේ නාසරීය යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ අතිශුද්ධ බලවන්ත උතුම් ධර්මිෂ්ඨ අනර්ඝ ජීවමාන බලවන්ත නාමයෙන්. ආමෙන්, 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 ආමෙන්. හලෙලූයා. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. ආමෙන්. යේසුස් පිහිටයි ඔබ සියලු දෙනාටම මගේ ජීවමාන දෙවිඳුන් බොහෝසේ ආශිර්වාද කරන සේක්වා. ආමෙන්. ඔබට පුළුවන් ඔබගේ ආරක්ෂා ඉල්ලීම් අපට යොමු කරන්නට. අපි ඔබ උදෙසා මැදහත්කාරකම් දරන්නට සූදානම්. අපි ඔබ උදෙසා ඒ ආරක්ෂා කරනවා. අපගේ WhatsApp දුරකථන අංකය 075 6 7 0 1 7 2 1. Nought 7567 nought 1721. Nought 7567 nought 1721. ආමෙන්. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. ඔබ සියලු දෙනාටම මගේ ජීවමාන දෙවිඳුන් බොහෝසේ ආශිර්වාද කරන සේක්වා. ආමෙන්. ස්වර්ගික මාවතේ ඉදිරියෙන් ඉදිරියටම යමින්, ඒ පටු මාර්ගයේ ඉදිරියෙන් ඉදිරියටම යමින් සදාකාල ජීවනය තුළ ස්ථිරව සදාකාල ජීවනය හිමි කරගන්නට ඔබ සියලු දෙනාටම මගේ ජීවමාන දෙවිඳුන් අනුග්‍රහය දෙන සේක්වා. ආමෙන්. හලෙලූයා. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. Yes, පිහිටයි. Thank you, Jesus..